Cheers. Cheers. පාට දෙකක්. මේ ග්‍රීන් එක මේක උයන්න කියලා හිතුවේ අද. නේ මස්ටඩ් දාන්නේ. නේ සූදුරු චුට්ටක් දානවා. මාදුරු චුට්ටකුත් දානවා. සිනමන් ටිකක් දාගන්න. කරාබු ටිකකුත් දාගන්න. ඉඳුරු ටික දාගන්න. සුදු ලූණු දාන්න. අප්පච්චි සුදු ලූණු ගොඩක් දානවා. ඔව්. මොකද ගොඩාක් ගුණයිනේ සුදු ලූණු. ලූණු ටිකක් දාගමු. රස ටිකක්. හදාගත්ත තුන පහ ටික තියෙනවා. ටේස්ට් එක. ටේස්ට් එක. හොඳට බැදෙන්න. සීනි ටික. ඔව්. අප්පච්චි මේ වෙලාවේ ඔය ලුණු. මේ බලන්න නේ දැක්කද? කැරමලයිස් වෙනවා. දැන් අපි ටක් ගාලා ඔක්කොම මික්ස් කරගන්න. ඔක්කොම මික්ස් කරගන්න. මේක චුට්ටක් හොඳට උතුරන්න දෙමු. මේකට අපි ලුණු දාලා තියෙන්නේ ඈ. ලුණු දාලා තියෙන්නේ. අපි හැදීගෙන ඉස්සෙල්ලාම මැරිනේට් අපි කරගත්තනේ. ඊට පස්සේ අපි මේක හොඳට තැම්බෙන්න දෙමු. තැම්බෙන්න තියමු. වහලා. මේක දැන් හැන්දෙන් කරොත් පොඩි වෙනවා. තේරුණාද? අප්පච්චි මේ ඩිෂ් එක හැදුවේ ගොඩාක් ඉස්සෙල්ලා. 2009 10 විතර මට හිතෙන්නේ. එච්චර? ජපානයේ ඉන්නකොට අපිට අඹ රැළ නෑනේ පුතේ. කිරි ගෙනල්ලා කනකොට අප්පච්චි හිතුණා මේක ඇඹුල් හින්දා උයන්න පුළුවන් වෙයි කියලා. මස් කරි එකක් වගේ නේ. ඔව්. මාර රහයි. අර අඹ හදන විදිය ඒ රහම එනවා. රහයිනේ.